දුන්න අපේ සජන්නෙමුයි සමනෙමුයි එයාලගේ වගා බිමෙන් පොඩි කොටසක් මේ අවුරුද්දේ අපිට දුන්නා. ඉතින් සීත කාලේ ඉවර වෙනවත් එක්කම රස්න කාලේ පටන් ගන්නවත් එක්කම ඔන්න මමයි මගේ යාළුවයි වගාව පටන් ගත්තා. අද ඉස්සරෝම අපි හිටවන්න යන්නේ අල බීජ තමයි හිටවන්නේ. අපේ වගා බිමේ කලින් වීඩියෝස් දැකලා ගොඩාක් දෙනෙක් අහලා වෙලා තිබ්බා කොහොමද මේවා කරන්නේ බිසි ලයිෆ් එකේදී කොහොමද ඔයාලා වවන්නේ කියලා. ඉතින් වැඩ ඇරිලා 4:00ට අපි ඕෆ් වෙනවා. ඉතින් ඒ ඕෆ් වෙලා අපේ වගා බිමට ඇවිල්ලා දෛනිකව ඉතින් වගා බිමේ වැඩ බලනවා. ඒකට අපි ආසයි. විනෝදාංශයක් විදිහට තමයි කරන්නේ. අපේ සජන්නෙමුයි සමනෙමුයි පාත්තිය වැඩ කරන්නේ විනෝදාංශයක් විදිහට. බිස්නස් එකට නෙමෙයි. ඉතින් ඔන්න මේ අවුරුද්දේත් අපි පටන් ගත්තා වගාව. වැඩි කතා වුණේ අපි යම් පාර්ටියට. දැක්කා නේද ඔයාලා වීඩියෝ එකේ අර ට්‍රැක්ටර් එකකින් මෙන්න මේ වගේ පිනිල් ගහලා ලස්සනට හදාගන්න විදිය. මේ පිහිටි පසට කොම්පෝස්ට් පොහොර එකතු කරලා තමයි මේගොල්ලෝ වගා කරන්න ඉස්සරවම පස හදාගන්නේ. ඉතින් මේ විදිහට තියෙනකොට දැන් මේ පස සැහැල්ලුයිනේ. මේකේ හොඳට අල බහිනවා. ඉතින් අපි බලමු කොහොමද අල හිටවන්නේ. ළඟ වගේ නේ ටිකක් ගහන්නේ. බලන්න මේ ප්‍රමාණය ළඟ වගේ නේද ටිකක් තියෙන්නේ. ආඩිය කුත්තේ. ඔන්න දැන් අපි අල වගා කරන්න කලින් මෙන්න මේ වගේ එකකින් සිදුරු කරගන්නවා ඉස්සරෝ. අපිට වැඩි ඉඩක් නැහැ. මේ වගේ ලයින් 4යි හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒ 4ෙන් අපි එක ලයින් එක අල වවනවා. ගෙරක් දුන්නේ අපේ සමුනිම්. මේවා නම් මේ හිටවන්නම ගෙනාපු අල. ඔයගොල්ලන්ට ඕන නම් ඔයාලගේ ගෙදර පාවිච්චි කරගෙන අල වුණත් මේ විදිහට දෙකට කපලා මේ වගේ චූටි සිදුරු තියෙනවනේ. ඒ වගේ සිදුරු තියෙනවා කියන්නේ මෙතනින් මොටෙය එනවා. ඒවා පාවිච්චි කරන්නත් පුළුවන් හිටවන්න. ඉතින් මේ වගේ කපාගත්තු අලේ කැපුම් පැත්තේ යටට හිටින්න මේ පැත්ත උඩට හිටින්න තමයි අපි හිටව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියලා මේ විදිහට වහනවා. ගොඩක් වහන්න නැහැ ටිකයි. ඒ විදිහට අල වගා කරලා මාස 4ක් විතර ගියාට පස්සේ අපිට අල ගලවන්න පුළුවන්. ඒ අතරේ මාසෙන් දෙකකින් වගේ චුට්ටක් මේ පැත්තකින් හාල්ලා බලන්න පුළුවන් අල බහැලාද කියලා. මේවට ඉතින් වතුර එහෙමනම් අපේ සමනින් මෙහෙම දාන්නේ. අපි නම් ඉතින් ඉඳහිට වතුර ටිකක් එහෙම දානවා. වතුර දාන්න ඕනෙත් නැහැ. ලංකාවේ නම් හදනකොට පස ආම්ලික වෙන්න ඕනේ කියලා කියන හැබැයි මෙහෙ නම් ඉතින් එහෙම මොකුත් මික්ස් කරන්නේ නැහැ පසට. නිකම්ම හැදෙනවා. ගොඩාක් අල මේ ඵලදාව ලැබෙනවා.
තමයි අපේ තාත්තේ අද අල බීජ වගා කරේ. ඉතින් මේකේ අස්සන දෙනනකොටත් අපි වීඩියෝ එකක් අරගෙන එන්නම් කොහොමද කියලා ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් අද වීඩියෝ එක ඕගොල්ලන්ට වැදගත් වුණා නම් මගේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් අදට ඕගොල්ලන්ගේ සමුගන්න ඕව හැම දිනාටම සුබ දවසක්. YouTube channel එක subscribe කරන්න බලන්න ඉතින්. මම නම් කියන්නේ වැටියන් කියලා.